ආයිබෝවන් sltechbuddy YouTube channel එක වෙත පැමිණ ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද 2023 අවුරුද්ද ලැබුවා. ඉතින් ලැබුවා වූ 2023 අවුරුද්ද ඕගොල්ලෝ සැමටම සහ ලෝකවාසී ජනතාවට සාමය සතුට පිරි සුබ නව වසරක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අලුත් අවුරුද්දේ මම ඕගොල්ලන්ට අද ඉදිරිපත් කරන්න යන්නේ අලුත් අවුරුද්දට ඉතාමත් වැදගත් වන apps කීපයක්. ඉතින් මේක ඇත්තටම සිංහල කැලෙන්ඩර්ස් ඕගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් අවුරුද්ද පුරා. ඔගොල්ලෝ දන්නවා කලින් ඕගොල්ලෝ ෆෝන් පාවිච්චි කරන්න කලින් පොකට් කැලෙන්ඩර්ස්, normal කැලෙන්ඩර්ස් පාවිච්චි කරා. ඉතින් දැන් ෆෝන් එකේ ඇප් එකකින් ඕගොල්ලන්ට තියෙන කැලෙන්ඩර්ස් වලින් ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් අද මම ඕගොල්ලන්ට ගෙනත් පෙන්නන්නම් මේ වගේ ඇප්ස් කීපයක්. ඉතින් ඕගොල්ලන්ට අවුරුද්ද පුරාවට මේක වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් අපි මේ ඇප්ස් ටික බලමු. ඉතින් මුලින්ම ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ 2023 සිංහල කැලෙන්ඩර් කියලා ඇප් එකක්. ඉතින් මේක මම දැන් මේක ඉන්ස්ටෝල් කරලා මගේ ෆෝන් එකට දාලා ඔයගොල්ලන්ට පෙන්නන්න. ඉතින් මේ වගේ ඕපන් කරපුවාම ඔයගොල්ලන්ට පේනවා මේ වගේ කැලෙන්ඩර් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඊළඟ අවුරුද්දේ ජනවාරි සහ මේ අවුරුද්දේ දෙසැම්බරුත් තියෙනවා. ඒ වගේම මේ වගේ සිලෙක්ට් කරන්න පුළුවන් ඔයගොල්ලන්ට ඩේට් සිලෙක්ට් කරලා ඔයගොල්ලන්ට හැබැයි මේකට මුකුත් එන්ටර් කරන්න බෑ. ඉතින් පහළ තියෙන ඕගොල්ලන්ට පේන ප්ලස් බටන් එක. ඒකෙන් ඕගොල්ලන්ට නෝට් සහ ටැග්ස් දාන්න පුළුවන්. ඉතින් ඒවා පල්ලෙහා ඕගොල්ලන්ට මාසේ නිවාඩු බලා ගන්න පුළුවන් වගේම ඕගොල්ලෝ මේ වගේ දාන ටැග්ස් උත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මම උදාහරණයක් වශයෙන් නෝට් එක ලීව් කියලා දැන් ටයිප් කරගන්නවා. ලීව් කියලා ටැග්ස් වලටත් මම ලීව් කියලා දාන්නම්. ඉතින් ඕගොල්ලන්ට දැන් පල්ලෙහා පේනවා ලීව් කියලා පෙන්වුම් කරනවා. ඉතින් ඒක ඩිලීට් කරන්නත් පුළුවන් කතිර ඔයගොල්ලෝ. ඒ වගේම ඔයගොල්ලන්ට එඩිට් කරන්න ඕන නම් මේක ටැප් කරපුවාම එනවා. ඉතින් දවස සිලෙක්ට් කරලා මේ වගේ ප්ලස් එක ඔබවහම එන්නේ නැහැ. ඕගොල්ලෝ දවස උඩ තියෙන drop down එකෙන් තමයි සිලෙක්ට් කරගන්න ඕන. ඉතින් ඒකෙන් ඕගොල්ලන්ට නෝට් එකක් දමා ගැනීමේ හැකියාව මේ ඇප් එකෙන් දීලා තියෙනවා. ඉතින් ඊළඟට settings ටැප් කරොත් ඕගොල්ලන්ට මේ වගේ භාෂාව සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඉංග්‍රීසි සහ සිංහල විතරයි මේකේ ලබා දීලා තියෙන භාෂාව සිලෙක්ට් කර ගැනීමට. මම සිංහල සිලෙක්ට් කරපුවම ඕගොල්ලන්ට පේනවා මාසේ විතරක් චේන්ජ් වෙනවා. ඒ වගේම දවස් පල්ලෙහෙන් ඕගොල්ලන්ට සිංහලෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට මම සිලෙක්ට් කරගන්නවා ශ්‍රී ලංකා කැලෙන්ඩර් කියන ඇප් එක. ඉතින් මේ වගේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම ස්ක්‍රීන් ටිකක් පෙන්නන්නම් ඕගොල්ලන්ට. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි මේකත් අපේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා බලමු. ඉතින් මේ වගේ ස්ක්‍රීන්ස් ටික ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් ඉන්ස්ටෝල් කරමු අපි ඇප් එක. ඉතින් ඇප් එක ඉන්ස්ටෝල් කරපුවාම මේකේ ඔයගොල්ලන්ට ලෝඩින් ස්ක්‍රීන් එකක් ඇවිල්ලා මේ වගේ මාසේ පෙන්නනවා. ඉතින් මාසේ මේ වගේ ස්ක්‍රෝල් කරගෙන ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් මාසෙන් මාසයට පල්ලෙහා ඔයගොල්ලන්ට පේනවා නිවාඩු දවස් වෙනස් වෙනවා. ඒ වගේම නොටිෆිකේෂන් යටතේ මේ ඇප් එක හදලා තියෙන කම්පැනි නොටිෆිකේෂන් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න තියෙන්නේ. ඒ වගේම settings තියෙනවා. ඉතින් settings යටතේ ඔයගොල්ලන්ට ඇප් එක ෂෙයා කරගන්න පුළුවන් යාළුවෝ අතර රේට් කරන්න පුළුවන්. ඒ වගේම feedback කලර් චේන්ජ් කිරීමේ හැකියාවත් ඔයගොල්ලන්ට මේ ඇප් එකෙන් ලබා දෙනවා. මේ කැමති කලර් එකක් ඔයගොල්ලන්ට පික් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් නිල් පාට පික් කරගත්තා. ඉතින් එතකොට ඔයගොල්ලන්ට පේනවා ඊළඟ වගේම ලැන්ග්වේජ් එක මේකේ චේන්ජ් කරන්න තියෙන්නේ ඉංග්‍රීසි සහ සිංහල පමණයි. ඉතින් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ භාෂාව සිංහල හෝ ඉංග්‍රීසි භාවිතා කරලා මේ වගේ ඔයගොල්ලන්ට ඇප් එක සෙට් කරගන්න පුළුවන්. ඉතින් සිංහල කිව්වට ඔයගොල්ලන්ට පල්ලෙහා නිවාඩු දවස් ටික එක්ස්ප්ලেইন කරන එක තමයි ඔයගොල්ලන්ට සිංහලෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අනිත් ඒවා ඔයගොල්ලන්ට පේනවා සෞන්දර්යවාදා ඉංග්‍රීසියෙන් තියෙන වගේ මාසෙත් ඉංග්‍රීසියෙන්. ඒ වගේම මේ ඇප් එකේ නිවාඩු දවස් පොය දවස් හොඳින් විස්තර කරලා තිනවා. ඉතින් මේ වගේ ඔයගොල්ලන්ට මේ පොය දවසේ වැදගත් වෙන සිදුවීම හොඳින් විස්තර. ඉතින් මේකින් ඔයගොල්ලන්ට ඔය දවස කළමනා කරන්න පුළුවන්. ඉතින් මේකේ ඔයගොල්ලන්ට ඉවෙන්ට් සහ අපොයින්ට්මන්ට් දැමීමේ කියාව නැහැ. ඔයගොල්ලන්ට පොය දවස් සහ නිවාඩු දවස් බලා ගැනීමේ හැකියාව පමණයි තියෙන්නේ. ඉතින් මේ කැලෙන්ඩරින් ඒක තමයි ලැබෙන්නේ.
ඉතින් ඊළඟ ශ්‍රී ලංකා කැලෙන්ඩර් නමින් තියෙන ඇප් එක දැන් අපි බලමු. ඉතින් ඕගලන්ට මුලින්ම පේනවා ස්ක්‍රීන්ස් ටිකක්. ඉතින් මුලින් ස්ක්‍රීන්ස් ටික බලමු. ඉතින් කැලෙන්ඩරේ තියෙනවා ඕගලන්ට පේනවා. ඉතින් ඒකේ කැලෙන්ඩර් අයිටම්ස් ඕගලන්ට පල්ලෙන් තියෙනවා. ඒ වගේම ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම ඉවෙන්ට්ස් දාන විදිය, ඊට බවුඩ් ඇප් එක ඕගලන්ට මේ විදියට පුළුවන්. ඉතින් මම මේක දැන් ඉන්ස්ටෝල් කරලා ඕගලන්ට පෙන්නන්නම්. ඉතින් ඉන්ස්ටෝල් කරලා දැන් මම මේක ඕපන් කරනවා. එතකොට අහනවා Google කැලෙන්ඩරත් එක්ක සින්ක් කරන්නද කියලා. ඉතින් සින්ක් වුණාම ඕගලන්ට මේ විදියට තමයි පේන්නේ. ඉතින් ඕගලන්ගේ Google කැලෙන්ඩරේ තියෙන ඉවෙන්ට් වලන්ට පෙන්වන්න ගන්නවා. ඉතින් මේ විදියට තමයි ඉන්වයිට් එකක් දාන්නේ. ඉතින් ඒ වගේම ප්ලෑන් කරගන්න පුළුවන් මේ ඇප් එකෙන්. ඉතින් Google කැලෙන්ඩරෙත් එක්ක සින්ක් වෙන්න විශාල ලේසියක්. මොකද Google කැලෙන්ඩරෙත් ඕගලන්ට සින්ක් වෙලා මේකේ තියෙන නිසා. ඉතින් මේ වගේ ඒ වගේ සුත් මේකේ වෙනස අනුව පල්ලෙහාට පේනවා. ඒ වගේම ප්ලස් බටන් එකෙන් ඔයගොල්ලෝ මේකේ ඉවෙන්ට් එකක් හැකියාව තියෙනවා. ඉතින් මම යනවා සෙටින්ග්ස් වලට. දැන් ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේකෙන් ලැලෙක් කරගන්න කලින් ඇප් එක වගේමයි. ඉතින් එතනත් තියෙනවා Google කැලෙන්ඩරත් එක්ක සින්ක් ඔප්ෂන් එකක් දීලා ඊට පස්සේ about page එක තමයි තියෙන්නේ. ඉතින් ඒකේ ඔයගොල්ලන්ට පුළුවන් මේක හදපු කට්ටිය ගැන විස්තර බලා ගන්න. ඉතින් ඒකට තියෙන්නේ ප්ලස් බටන් එක ඉවෙන්ට් එකක් මා ගැනීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් මේකේ වෙන ඔප්ෂන්ස් නැහැ. ඉතින් ඔයගොල්ලේ වැඩවලට මේ ඇප් එක ගැලපෙනවා නම් ඒක ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊළඟට සිලෝන් කැලෙන්ඩර් 2023 ශ්‍රී ලංකා කියන ඇප් එක මම ඔයගොල්ලන්ට පෙන්නන්න. ඉතින් මුලින් අපි ස්ක්‍රීන්ස් ටිකක් බලමු. ඉතින් මේකේ විවිධ ඔප්ෂන්ස් තියෙනවා. ඒ වගේම බොහොම හොඳින් හදලා තියෙනවා කියලා පේනවා අපිට. ඉතින් සෙටින්ග්ස් වලකුත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ ඇප් එක දාලා මොන වගේද කියලා. මම දැන් ඉන්ස්ටෝල් කරන්නම්. මම දැන් ඉන්ස්ටෝල් කරලා මේ ඇප් එක ඕපන් කරපුවාම අද දවසේ pop up එකත් එක්ක ඇවිල්ලා තමයි එන්නේ. දැනට මම මේක රෙකෝඩ් කරලා ඇත්තටම 20යි 22 අවුරුද්දේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඉතින් අද දවස මේක පෙන්නුම් කරනවා. ඒ වගේම ඕගොල්ලන්ට කැලෙන්ඩරේ සහ පල්ලෙහා හොලිඩේස් තියෙනවා නම් ඒක තියෙනවා. ඒ වගේම අවුරුද්ද මාරු කරගන්න මේ විදිහට ඕගොල්ලන්ට පුළුවන්. ඉතින් ඉස්සරහ අවුරුද්ද වලට හරි ඊපස්සේ අවුරුදු වලට ගිහිල්ලා මේ වගේ මාසේ උඩ ඕගොල්ලන්ට දැන් පේනවා ජනවාරි පෙබරවාරි මාර්තු මේ වගේ නැවිගේට් කර ඕගොල්ලන්ට ෆෝන් එකෙන් යන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම උඩ බැනර් එකක් තියෙනවා. ඒ මාසෙට විශේෂ වූ දැන් මේ දෙසැම්බර් මාසේ නත්තල් හින්දා ඒ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ දැන් ජනවාරි ඉන්නවා නම් වෙන පින්තූරක් ඇවිල්ලා ඇති. ඉතින් මැසේජස් උඩ සෙටින්ග්ස් තියෙනවා කැලෙන්ඩර් මැසේජස්. ඉතින් කැලෙන්ඩර් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්න ඇති. ඊළඟට මම මැසේජස් පෙන්නන්නම්. ඒකත් ඕගොල්ලෝ බලා ගන්න මුකුත් මේ වෙලේ නැහැ. ඒ වගේම සෙටින්ග්ස් ගත්තොත් ඔයගලන්ට ගොඩක් හොඳ සෙටින්ග්ස් තියෙනවා. ඔයගලන්ට පුළුවන් ලැන්ග්වේජ් එක මාරු කරන්න භාෂා තුනෙන්ම. ඒ වගේම වීක් එක ස්ටාර්ට් කරන දවස ඔයගලන්ට ඉරිදා හරි සවුන්දා හරි හදාගන්න පුළුවන්කම ලබා දීලා තියෙනවා. ඒ වගේම නොටිෆිකේෂන් එන්ඩ් ඔප්ෂන් එකක් දීලා තියෙනවා. ඒ වගේම තවත් ඉවෙන්ට්ස් වල views පෙන්නන ඔප්ෂන් එක දීලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේ ඇප් එකේ කොනේ තියෙන කැලෙන්ඩරේ මේ විදිහට ඔබපුවාම ඒ මාසයේ තියෙන නිවාඩු සහ ඒ නිවාඩු දවස මොකක්ද කියලා පෙන්නනවා. ඉතින් ගොඩක් වැදගත් වෙන ඇප් එකක් කියන්න පුළුවන්. ඕගොල්ලන්ගේ කාර්යයන් හොඳින් කළමනාකරණය කරගන්න පුළුවන් මේ ඇප් එකෙන්. ඉතින් ඕගොල්ලොන්ට මේ ඇප් එක හොඳයි කියලා හිතෙනවා නම් ඕගොල්ලන්ගේ ෆෝන් එකට දාලා යූස් කරලා බලන්න. ඉතින් ඕගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එක කොයි වගේද කියලා පල්ලෙහා කමෙන්ට් වල දාන්න කියලා මම ඕගොල්ලන්ට යෝජනා කරනවා. ඉතින් මේ වගේ මම පෙබරවාරි 2023 පෙබරවාරි කැලෙන්ඩර් ඔප්ෂන් ටික ගත්තාම පෙන්නනවා ඒකේ මොනවද නිවාඩු කියලා. ඉතින් ජනවාරි වල ගත්තාම මේ වගේ පෙන්නනවා. ඉතින් ගොඩක් වැදගත් වෙන ඇප් එකක් කියලා කියන්න පුළුවන්. ගොඩක් හොඳින් හදලා තියෙනවා. ඉතින් මේකේ ඇඩ්ස් එනේබල් වෙලා තියෙන්නේ. ඒ හින්දා ඇඩ්ස් ඕගොල්ලන්ට ඩිස්ප්ලේ වෙනවා දැක ගන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් ශ්‍රී ලංකා කැලෙන්ඩර් 2023 කියන ඇප් එක මම ඕගොල්ලන්ට පෙන්නන්න යන්නේ. ඉතින් මේකේ ස්ක්‍රීන්ස් ටිකක් ඕගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ඩාර්ක් මෝඩ් සහ ලයිට් මෝඩ් වශයෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. ඒ වගේම වෙදර් කැලෙන්ඩර්ස්, තව කොරෝනා වෛරස් ලයිව් අප්ඩේට් එකක් මේකේ ඉන්බිල්ට් දාලා තියෙනවා. ඉතින්
ගොඩක් හොඳින් හදලා තියෙනවා කියන්න පුළුවන් මේ ඇප් එක. ඉතින් මේ වගේ තමයි ඔයගලන්ට ලෝඩ් වුණාම ස්ක්‍රීන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඇප් එකේ දකුණු කොනේ සහ වම් කොනේ දැන් තියෙනවා settings. ඉතින් settings වල තමයි ඔයගලන්ට corona virus update, QR code scanner, language change කිරීම හැකියාව තියෙනවා. දැන් මම notification select කරාම ඔයගලන්ට මේ වගේ ඇවිත් තියෙන notification බලා ගන්න පුළුවන්. ඉතින් ඇප් එකේ විස්තරයක් තමයි ඔයගලන්ට දැන් දැක ගන්න තියෙන්නේ. ඊළඟට ඔයගලන්ට දැක ගන්න පුළුවන් මේකේ නිවාඩු දවස් පල්ලෙහැන් සහ ඒ වගේම පොහොය දිනේ නිවාඩු දිනවල් හොඳින් මේක නම් කරලා තියෙනවා. ඒ වගේම ඒවට කලර් කෝඩ්ස් දාලා තියෙනවා. ඉතින් ගොඩක් පහසුයි අඳුරා ගැනීමට. ඉතින් ගොඩක් හොඳට මේක ප්ලෑන් කරලා හදලා තියෙන ඇප් එකක් කියන්න පුළුවන්. ඒකයි මම අවසානයේට පෙන්වන්න ගත්තේ. ඉතින් දැන් ඔයගලන්ට පේන අද දවස පෙන්නනවා. ඉතින් මේ උඩ තියෙන ඊතල දෙකෙන් ඔයගලන්ට මාසෙ ඉදිරියට සහ මාසෙ ඉස්සරහට සහ පිටිපස්සට අවුරුද්දේ මාස ගණනට යන්න පුළුවන්. ඒ වගේම දකුණු කොනේ තියෙන අයිකන් එක ක්ලික් කරපුවාම අද දවසට මේක ඇත්තටම ලෝඩ් වෙනවා. ඉතින් ඒ වගේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. දැන් මම ආපහු settings වලට ගියාම කලින් පෙන්නා වගේ notification තමයි මේ දැන් ඔයගලන්ට පෙන්වන්නේ. ඉතින් ඊළඟට අපි බලමු calendar year එක. ඉතින් calendar එක මේ විදිහට ඔයගලන්ට select කර ගැනීම හැකියාව තියෙනවා. ඔයගලන්ට අවශ්‍ය අවුරුද්ද මේ වගේ ඉස්සරහට පිටිපස්සට navigate කර ගැනීම හැකියාව දැන් මම 2022 select කරගත්තා. ඉතින් ඒ වගේ ඔයගලන්ට select කර ගැනීම හැකියාව මේක ලබා දීලා තියෙනවා. ඊළඟට first day of week ඔයගලන්ට select කරගන්න පුළුවන්. සතියේ පටන් ගන්න දවස සම්බුද හරි ඉරිදා හරි ඔයගලන්ට select කර ගැනීම හැකියාව මේකෙන් ලබා දීලා තියෙනවා. ඉතින් මේ වගේ දීලා තියෙන apps දෙකයි තිබ්බේ. අපි දැක කලින් app එකේ ඒක පුළුවන් වුණා. ඒ වගේම ඊට කලින් තිබ්බ app එකේනුත් පුළුවන් වුණා. ඉතින් ඊළඟට තියෙන මේ app එකේනුත් ඔයගලන්ට වෙනස් කර ගැනීම හැකියාව තියෙනවා සතිය පටන් ගන්න දිනේ. ඊළඟට my events යටතේ ඔයගොල්ලන්ට පුළුවන් දවස plan කර ගැනීමට. ඉතින් මේ වගේ my events select කරලා ඔයගොල්ලන්ට දවසේ අවශ්‍ය පැයට පුළුවන් ඔයගොල්ලන්ට event title එකක් සහ description එකක් දීලා ඊට පස්සේ දවසේ දීලා ඉවර වෙලා time එක දුන්නාම ඔයගොල්ලන්ට පුළුවන් අවශ්‍ය events මේකේ add කරගන්න. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන හින්දා එක event එකක් දාලා පෙන්වන්නම්. ඉතින් දවස සිලෙක්ට් කරගන්නවා මම ඉස්සරහ දවසක්. ඉතින් ජනවාරි 27 මම මේ විදිහට සිලෙක්ට් කරගත්තා. ඊළඟට අපි ඉවෙන්ට් එක මොකක්ද කියලා ටයිටල් එකෙන් දෙන්න ඕනේ. ඒ ටයිටල් එක තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මම උදාහරණයක් වශයෙන් මම දාන්නම් company meeting කියලා. ඊට පස්සේ description එකේ තව දුරටත් විස්තරයක් ඔයගොල්ලන්ට ලබා දෙන්න පුළුවන්. මම නිකන් මේ වගේ ස්පෙෂල් කියලා දාන්නම්. ඒ වගේම වේලාව මේ විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් වේලාව ඔයගොල්ලෝට පැය සහ විනාඩි දුන්නාම ඔයගොල්ලන්ට මේ විදිහට පෙන්වුම් කරනවා. ඇත්තටම මේ කැලෙන්ඩර් එකට ඇවිල්ලා. ඉතින් my events යටතේ ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ එක ප්‍රශ්නයකට තියෙන්නේ ඔයගොල්ලන්ට ඉවෙන්ට් එක පටන් ගන්න සහ පටන් ගන්න වෙලාවත් වෙන්න පුළුවන් වුණත් ඉවර වෙන වෙලාව මේකේ සෙට් කරගන්නේ නැහැ. ඉතින් ඒ දේ තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට දවස උඩ ටැප් කරගෙන හිටපුවාම add event reminder හෝ add birthday reminder option දෙකෙන් එකක් select කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම add birthday reminder ගත්තාම මේ වගේ තමයි කලින් event එක වගේම තමයි ඔයගොල්ලන්ට ඒකත් බලා ගන්න තියෙන්නේ. ඉතින් මේකේ වැඩිපුර option එකක් තියෙනවා. මේ වගේ දවස උඩ ටැප් කරගෙන හිටපුවාම ඔයගොල්ලන්ට ඒ option දෙකෙන් එකක් විදිහට event එකක් හරි birthday reminder එකක් හරි දාන්න පුළුවන්. නැත්නම් main menu එකෙන් මේ වගේ ඔයගොල්ලන්ට add කරගන්න යන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ විශේෂිත කෙනෙක්ගේ birthday දවස තියාගන්න ඕන නම් මේ app එක use කරන්න පුළුවන්. ඉතින් මේ app එකේ තියෙන තවත් විශේෂත්වයක් තමයි ඒක. ඉතින්
වැඩිපුර විශේෂත්වයක් මේකේ ලබා දීලා තියෙනවා. ඊළඟට තීම්ස් යටතේ ගත්තොත් ඩාර්ක් මෝඩ් එක සහ ලයිට් මෝඩ් එක තමයි තියෙන්නේ. දැන් මම ඩාර්ක් මෝඩ් එක සිලෙක්ට් කරගත්තාම ඔයගලන්ට මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ඩාර්ක් මෝඩ් වලට කැමති කෙනෙක් නම් ඔයගොල්ලොන්ට ඒකත් යූස් කරගැනීමේ හැකියාව තියෙනවා. දැන්ට මම මේක ලයිට් මෝඩ් එකට සෙට් කරගන්න. ඊළඟට තියෙනවා වෙදර් ෆෝකාස්ට් එක. ඉතින් ඒකෙදී ඔයගොල්ලොන්ගේ ලොකේෂන් එක ඇක්සස් කරන්න ඉල්ලනවා. ඊට පස්සේ වෙබ්සයිට් එකකට ගිහිල්ලා ඒ කියන්නේ openweathermap.org කියන වෙබ්සයිට් එකෙන් data මේකට ගන්නවා. ඉතින් ටික වෙලාවක් යනවා. මම ඉතින් ඔයගොල්ලන් කාල වේලාව යන හින්දා මේක පෙන්නන්න. ඉතින් ඒ වේලාව අරගෙන ඉවරලා මේකේ වෙදර් එක ලෝඩ් කරගන්නවා. ඔයගොල්ලන්ට වෙදර් එකත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. අවසාන වශයෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඉමර්ජන්සි නම්බර් සිලෙක්ට් කරපුවාම ලංකාවේ වැදගත් වෙන ඉමර්ජන්සි නම්බර්ස් මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා ඔයගොල්ලන්ට. ඒකත් වැදගත් වෙනවා. ඉතින් notification settings ඔයගොල්ලන්ට පුළුවන් holiday reminder notification settings enable කරගන්න. ඒ වගේම app එක ගැන feedback එකක් යවන්න ඕන නම් ඒ විදිහට select කරන්න පුළුවන්. ඒ වගේම මේ app එක යාළුවෝ අතර share කරගන්නවා නම් ওই විදිහට share කරගැනීමෙත් හැකියාව තියෙනවා. ඉතින් මම අද ඔයගොල්ලන්ට calendar app එකක් ගෙනල්ලා පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ මේ අලුත් අවුරුද්දේ. ඔයගොල්ලන්ට පුළුවන් මේ calendar app එකෙන් ඔයගොල්ලන්ගේ දවස් plan කරලා ඉවර වෙලා ඔයගොල්ලන්ගේ ඉලක්ක සපුරා ගැනීමට මේක භාවිතා කරගන්න. උදාහරණයක් කිව්වොත් ඔයගොල්ලෝ පාසල් යන ශිෂ්‍යයෙක් නම් ඔයගොල්ලන්ගේ දවස ඔයගොල්ලන්ට පුළුවන් සැලසුම් කරගන්න මේකේ events දාලා ඉවර වෙලා. එතකොට ඔයගොල්ලෝ පාඩම් කරන පැය ගාන සහ ඔයගොල්ලෝ සෙල්ලම් කරනවා නම් ඒකට භාවිතා කරන පැය ගාන, ඒ වගේම අනිකුත් විවිධ වැඩ කටයුතු වලට යූස් කරන පැය ගාන මේකෙන් ඔයගොල්ලන්ට එන්ටර් කරලා ඉවරලා ඔයගොල්ලන්ට දවස් අවසානයේ බලන්න පුළුවන් ඒ විදිහට දවස ගෙවුණාද කියලා. ඒ වගේම YouTube කරන්නේ යෙදෙන කෙනෙක්ට වුණත් ඔයගොල්ලන්ට plan කරන්න පුළුවන් වීඩියෝ එකක් පබ්ලිෂ් කරන දවස, ඒ වගේම රෙකෝඩ් කරන දවස වගේ ඔයගොල්ලන්ට මුළු අවුරුද්ද පුරා ඔයගොල්ලන්ගේ සතියට තියෙන දවස් ගාන plan කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම වැඩ කරන කෙනෙක්ටත් මේක භාවිතා කරන්න පුළුවන්. ඉතින් ගොඩක් වැඩ කරන කට්ටිය මේ calendar apps use කරනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ගේ දවස plan කරලා දවසට අදාළ task මොනවද කියලා දාගත්තයින් පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ ඔයගොල්ලෝ ඉලක්කයට අදාළ task එක හරියට සිද්ධ වෙලාද කියලා බලාගන්න. ඉතින් ඔයගොල්ලොත් මේ වගේ app එකක් දාලා ඉවරලා ඔයගොල්ලන්ගේ අවුරුද්ද plan කරලා ඉවරලා ඔයගොල්ලන්ගේ ඉලක්ක ජය ගන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ලැබුවා වූ නව වසර සාමය සතුට සෞභාග්‍ය පිරි සුබ නව වසරක් වෙන්න කියලා SL Tech Buddy අප ඔයගොල්ලන්ට ප්‍රාර්ථනා කරනවා.